Hello, so how are you? ඉතින් අදත් ඔයාලා ඉගෙන ගන්න යන්නේ ඉතාමත් වැදගත් පාඩමක්. අපි සමහර වෙලාවට මේ අපි දිනදා ජීවිතේ පාවිච්චි කරන හරිම සරල අදහස් කියන්න යද්දී බොහෝ අයට ඉංග්‍රීසියෙන් ඒක පැටලෙනවා. ඉතින් ඒ වගේ ඉතාමත් සරල අදහසක් කොහොමද අපි නිවැරදිව කෙනෙක්ට ප්‍රකාශ කරන්නේ කියන කොටස තමයි ඔයා මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න. මේකත් අපි නිතරම කියනවා. සමහර ලාට ඔයාලා කියලා ඇති මේ කවුරු හරි මට කිව්වනේ මේ ඔයා රට යන්න ප්ලෑන් කරනවා කියලා. කවුරු හරි මට කිව්වනේ මේ එයාලා අපිව අගය කරා කියලා. කවුරු හරි මට කිව්වනේ එයාට ගොඩක් ප්‍රශ්න තියෙනවා කියලා. ඉතින් ඔය කවුරු හරි මට කිව්වනේ කියන අදහස නැත්නම් කවුරු හරි මට කිව්වා කවුද මට කිව්වා යන අදහසත් එක්ක අපි බොහෝ වෙලාවට මේ දිනදා ජීවිතයේ ඉංග්‍රීසි භාෂාව කතා කරද්දී භාවිතා කරනවා වගේම සිංහල භාෂාව කතා කරද්දීත් භාවිතා කරනවා. ඉතින් සිංහල භාෂාව භාවිතා කරද්දී නම් ඔයා නිතර එහෙම අදහස් ප්‍රකාශ කරනවානේ. දැන් අපි කොහොමද ඒක ඉංග්‍රීසි වලින් කියන්නේ? කවුරු හරි මට කිව්වනේ someone told me that. someone told me that. මෙන්න මේ කොටස් ටික පාවිච්චි වෙනවා, මේ වචන ටික පාවිච්චි වෙනවා මේ අදහස් ප්‍රකාශ කරන්න. කවුරු හරි මට කිව්වනේ ඔයා පිට රට යන්න ප්ලෑන් කරනවා කියලා. someone told me that you are planning to go on abroad. Someone told me that. Okay, someone told me that. ඔය කොටස් ටිකට එකතු කරන්න ඕනේ තව කොටසක්. Someone told me that you are planning to go on abroad. කවුරු හරි මට කිව්වනේ ඔයා පිට රට යන්න ප්ලෑන් කරනවා කියලා. බොහෝ වෙලාවට මේ දවස්වල එහෙම ප්ලෑන්ස් ගොඩක් අය ගාව තියෙනවා. එහෙම සැලසුම් තියෙනවා ගොඩක් අය ගාව. මොකද ලංකාවේ තත්ත්වේ එන්න නරක අතට හැරෙන නිසා. ඉතින් අපි මෙහෙම කිව්වොත් එහෙම කවුරු හරි මට කිව්වා එයාලා අපිව අගය කරා කියලා. එතකොට කවුරු හරි මට කිව්වා someone told me that එයාලා අපිව අගය කරා කියලා. ඔයාලා මොනවා හරි හොඳ වැඩක් කරා ඒකට වෙන පිරිසක් ඔයාලව අගය කරලා. ඉතින් ඔයාට කියන්න ඕනේ කවුරු හරි මට කිව්වනේ එයාලා අපිව අගය කරා කියලා. someone told me that they admired us. someone told me that they admired අගය කරා admired us. someone told me that they admired us. කවුරු හරි මට කිව්වා එයාලා අපිව අගය කරා කියලා. කවුරු හරි මට කිව්වනේ එයාට ගොඩක් ප්‍රශ්න තියෙනවා කියලා. කවුරු හරි මට කිව්වනේ someone told me that. කවුරු හරි මට කිව්වා වගේම කවුද මට කිව්වා? මේක මේ අපි ඉංග්‍රීසි වල ඉඩියම් එකකුත් තියෙනවා a little bird told me කියලා. ඔයාට කියපු කෙනා වැඩක් නැහැ නේ වගේ අදහසකුත් එකේ තියෙනවා. ඒත් අපි මෙතනදී a little bird told me කියන පැටර්න් එකට යන්නේ නැතුව කවුරු හරි මට කිව්වනේ ඇයට ගොඩක් ප්‍රශ්න තියෙනවා කියලා. someone told me that she has many problems. someone told me that she has many problems. කවුරු හරි මට කිව්වනේ එයාට ගොඩක් ප්‍රශ්න තියෙනවා කියලා. කවුරු හරි මට කිව්වනේ ඔයා ඒ ඉඩම ගත්තා කියලා. ඔයගේ යාළුවෙක් ඉඩමක් මිලදී අරගෙන කියලා ඔයාට ආරංචි වෙනවා. හැබැයි ඒ ඉඩම මිලදී ගත්ත යාළුවා ඔයාට හම්බුන වෙලාවට ඒ ආරංචි ඔයාට කිව්වේ කවුද කියලා මතක නැහැ. හැබැයි යාළුවා ඉඩම ගත්තා කියන සිද්ධිය ඔයාට මතකයි. ඉතින් ඔයා කියනවා කවුරු හරි මට කිව්වනේ ඔයා ඒ ඉඩම ගත්තා කියලා. කවුරු හරි මට කිව්වනේ someone told me that ඔයා මිලදී ගත්තා ඒ ඉඩම. you bought that land. someone told me that you bought that land. කවුරු හරි මට කිව්වනේ ඔයා ඒ ඉඩම මිලදී ගත්තා කියලා.
කවුරු හරි මට කිව්වනේ ඔයාගේ පුතා විභාගේ පාස් වුණා කියලා. කවුරු හරි මට කිව්වනේ someone told me that ඔයාගේ පුතා විභාගේ පාස් වුණා කියලා. Your son passed the exam. Someone told me that your son passed the exam. කවුරු හරි මට කිව්වනේ ඔයාගේ පුතා විභාගේ පාස් වුණා කියලා. කවුරු හරි මට කිව්වනේ එයාලා අපිට අපහාස කරා කියලා. කවුරු හරි මට කිව්වනේ එයාලා අපිට අපහාස කරා කියලා. Someone told me that they insulted අපිට us. Someone told me that කවුරු හරි මට කිව්වනේ එයාලා අපිට අපහාස කරා කියලා. They insulted us. Someone told me that they insulted us. කවුරු හරි මට කිව්වනේ එයාලා අපිට අපහාස කරා කියලා. කවුරු හරි මට කිව්වනේ එයා විභාගයේ අසමත් වුණා කියලා. එහෙමත් කියන්න පුළුවන්. කලින් කිව්වා එයා විභාගයේ නැත්නම් ඔයාගේ පුතා විභාගයේ සමත් වුණා කියලා. දැන් මෙතනදී කියන්නේ කවුරු හරි මට කිව්වනේ ඔහු විභාගයේ අසමත් වුණා කියලා. Someone told me that he failed the exam. Someone told me that he failed the exam. Okay, right. එතකොට ඔය විදිහට someone told me that කියන ප්‍රේස් එක පාවිච්චි කරලා අපිට එතනින් පස්සේ යම් අදහසක් එකතු කරලා ඔය අදහස් කොටස් දෙකම එකට කරලා අපිට ලස්සන අදහසක් ප්‍රකාශ කරන්න පුළුවන්. අපිට මෙහෙම කියන්නත් පුළුවන්. කවුරු හරි මට කිව්වනේ ඔයා ලංකාවට ආවේ ගිය සතිය කියලා. සමහරට ඔයාට ඔයාගේ යාළුවා ලංකාවට ආපු යාළුවා හම්බුනාම එයා කියනවා මේ මං ආවේ ඊයේ. ඒත් ඔයාට ඊට කලින් ආරංචි වෙනවා මේ ඔයාගේ යාළුවා ගිය සතිය තමයි ආවේ කියලා. ඉතින් ඔයා කියනවා කවුරු හරි මට කිව්වනේ ඔයා ආවේ ගිය සතිය කියලා. ඔයා ලංකාවට ආවේ ගිය සතිය කියලා මට කවුරු හරි කිව්වනේ. Someone told me that you came to Sri Lanka last week. Someone told me that you came to Sri Lanka last week. කවුරු හරි මට කිව්වනේ ඔයා ලංකාවට ආවේ ගිය සතිය කියලා. කවුරු හරි මට කිව්වනේ එයා බොරුකාරයෙක් කියලා. එයා බොරුකාරයෙක් කියන අදහස දෙන්නේ he is a liar. ඒතර කවුරු හරි මට කිව්වනේ එයා බොරුකාරයෙක් කියලා. Someone told me that he is a liar. Someone told me that he is a liar. කවුරු හරි මට කිව්වනේ එයා බොරුකාරයෙක් කියලා. කවුරු හරි මට කිව්වනේ එයාට පිස්සු කියලා. කවුරු හරි මට කිව්වා එයාට පිස්සු කියලා. Someone told me that he is mad. Someone told me that he is mad. කවුරු හරි මට කිව්වනේ එයාලා සූදු කෙලිනවා කියලා. එයාලා බුරු ගහනවා නැත්නම් සූදු කෙලිනවා. ඕකේ ඒක ටිකක් නරක වැඩක් ඒක. අපි කියනවා ඒක කවුරු හරි මට කිව්වනේ එයාලා සූදු කෙලිනවා කියලා. සූදු කෙලිනවට අපි කියනවා ගැම්බල් කියලා. එයාලා සාමාන්‍යයෙන් එයාලගේ අතට මුදලක් ආවම නැත්නම් කාගෙන් හරි ණයට හරි මුදල් ඉල්ලගෙන සූදු කෙලිනවා. එතකොට අපිට කියන්න පුළුවන් කවුරු හරි මට කිව්වනේ එයාලා සූදු කෙලිනවා කියලා. Someone told me that they gamble. Someone told me that they gamble. කවුරු හරි මට කිව්වනේ එයාලා සූදු කෙලිනවා කියලා. ඉතින් ওই විදිහේ හරි සරල විදිහට මේ someone told me that කියන කොටස පාවිච්චි කරන්න පුළුවන්. right? then අපිට කියන්න පුළුවන් මේ විදිහ දෙයක්. කවුරු හරි මට කිව්වනේ ඔයා මේ online business එකක් පටන් ගත්තා කියලා. කවුරු හරි මට කිව්වා ඔයා online business එකක් පටන් ගත්තා කියලා. එතකොට ඔයා පටන් ගත්තා you started an online business. started an online business. You started an online business. කවුරු හරි මට කිව්වනේ someone told me that you started an online business. Someone told me that you started an online business. කවුරු හරි මට කිව්වනේ ඔයා online business එකක් පටන් ගත්තා කියලා. කවුරු හරි මට කිව්වනේ එයාලා ගොඩක් සල්ලි හොරගම් කරලා තියෙනවා කියලා. Someone told me that they have stolen much money. කවුරු හරි මට කිව්වනේ someone told me that එයාලා ගොඩක් සල්ලි හොරගම් කරලා තියෙනවා කියලා.
they have stolen much money. Someone told me that they have stolen much money. කවුරු හරි මට කිව්වනේ එයාලා ගොඩක් සල්ලි හොරකම් කරලා තියෙනවා කියලා. කවුරු හරි මට කිව්වනේ එයාලා ට්‍රිප් එකක් ගියා කියලා කතරගමට. Someone told me that එයාලා ට්‍රිප් එකක් ගියා. They went on a trip to Kataragama. Someone told me that they went on a trip to Kataragama. කවුරු හරි මට කිව්වනේ එයාලා කතරගමට ට්‍රිප් එකක් ගියා කියලා. Someone told me that they went on a trip to Kataragama. ඉතින් මේ එකම එක්සැම්පල් එක මම කීප වතාවක් කියන්නේ ඔයාලට හරි සරලව ඒක ඒ වෙලාවෙම අවබෝධ කරගෙන මතක තියාගන්න පුළුවන්. නිතරම මේ වීඩියෝ එක හොඳින් නරඹලා මුලින් ඉඳලා අග වෙනකම් ස්කිප් කරන්නේ නැතුව බලලා ඔයා හොඳ අවබෝධයක් අරගෙන මේක ඉගෙන ගන්න. ඒත් එකම ඔයා අපේ මගේ YouTube channel එක කියන්නේ Royas English Academy කියන YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එතකොට ඔයාට පුළුවන් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට මේ වීඩියෝ එක බලන්න. අනිත් එක ඔයා මේ වීඩියෝ එක තව කෙනෙකුට share කරන්න. එතකොට තවත් කෙනෙක් මේ දේවල් ඉගෙනගෙන එයාගේ ඉංග්‍රීසි දැනුමත් වැඩි කරගන්න උත්සාහ කරනවා. right. ඉතින් මේ someone told me that කියන කොටසත් එක්ක මම උදාහරණ සෑහෙන ප්‍රමාණයක් ඔයාලට කියලා දුන්නා. ඒ දේවල් හැම එකක්ම හොඳින් පැහැදිලි වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් අපි තවත් මේ වගේම ප්‍රායෝගික ඒ වගේම ඉතාමත් වැදගත් වෙන වීඩියෝ පාඩමක් එක හම්බෙමු. So goodbye.